ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා Next Career Jobs YouTube channel එකට. අද අපි ගෙනලා තියෙන government job vacancy කිහිපයක්. අපි බලමු මේවට ඉල්ලන සුදුසුකම් මොනවද කියලා. YouTube video එකට යන්න කලින් අපි YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පළවෙනි වේකන්සි එක තියෙනවා ජාතික අධ්‍යාපන ආයතනයේ තමයි මේ වේකන්සි තියෙන්නේ. වේකන්සි ගොඩක් තියෙනවා. අපි බලමු මොනවද කියලා. පළවෙනි එක තියෙනවා ඩිරෙක්ටර් තියෙනවා. දෙවෙනි එක ඩිරෙක්ටර් ප්‍රින්ට් ඇන්ඩ් පබ්ලිකේෂන්ස් කියලා දීලා තියෙන්නේ. තුන්වෙනි එක ඩිරෙක්ටර් එක වේකන්සි එක තමයි තියෙන්නේ. ඉන්ජිනියරින් ඇන්ඩ් සපෝට් සර්විස් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ වේකන්සි එකට අදාළ විස්තර. ඊගාව වේකන්සි එක තියෙනවා ඔඩිට් ඇසිස්ටන්ට්. ඊගාව වේකන්සි එක management assistant, pre school teacher, driver, cook, printing machine operator, office aide කියලා වේකන්සි එකකුත් තියෙනවා මේ. ඒ වේකන්සි තියෙන්නේ ජාතික අධ්‍යාපන ආයතනයේ තමයි මේ වේකන්සි තියෙන්නේ. මෙතන සඳහන් කරලා තියෙනවා එයාලගේ පෝස්ට් එකක් දීලා තියෙනවා මෙතන. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. එතන වේකන්සි ඔක්කොම මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ අදාළ වේකන්සි ටික සිංහලෙන් තියෙනවා. ඉංග්‍රීසි වලින් ඕන නම් ඉංග්‍රීසි වලින්ම තියෙනවා. ටැමිල් වලින් ඕන නම් ටැමිල් වලින් තියෙනවා. ක්ලෝසින් ඩේට් තියෙනවා 10/7. 10/7 කලින් මේකට අයදුම් කරන්න ඕනේ. Apply for jobs click කරන්න. එතකොට මේ වගේ welcome to NIE recruitment portal කියලා එනවා. ඊට පස්සේ create new applications කියලා ක්ලික් කරන්න. ඔයාලගේ email address මේවා දීලා රෙජිස්ටර් වෙලා ඇප්ලයි කරගන්න තමයි තියෙන්නේ මේ වේකන්සි එකට. ඊගාව වේකන්සි එක තියෙනවා දෙවෙනි වේකන්සි එක තියෙනවා ප්‍රොජෙක්ට් ඩිරෙක්ටර්. මේකත් ගවර්න්මන්ට් වේකන්සි එකක්. මේකේ ඇප්ලිකේෂන් එක තියෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් එක තියෙනවා. ඔයාලට ඇඩ්වර්ටයිස්මන්ට් එක ගන්න මෙතන ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාම මේ වගේ එනවා. ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට. එතකොට ඇප්ලිකේෂන් එකක් දීලා දෙනවා. ඒක මේ මෙතන ඇප්ලිකේෂන් කියලා දීලා දෙනවා. ඒ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. මේක මෙතනින් ඩවුන්ලෝඩ් දීලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේක තමයි ප්‍රින්ට් කරන් ඔයාලා යවන්න ඕනි. තැපෑලෙන් තමයි යවන්න ඕනි මම හිතන්නේ. ඔව් මේක තැපෑලෙන් තමයි යවන්න ඕනි ඇප්ලිකේෂන් එක. ඔයාලා මේක හරියට ෆිල් කරලා අයදුම් කරගන්න තමයි තියෙන්නේ දෙවෙනි වේකන්සි. තුන්වෙනි වේකන්සි එක තියෙන්නේ management assistant, driver, office assistant. Vacancy තුනක් තියෙනවා මැනේජ්මන්ට් ඇසිස්ටන්ට්, ඩ්‍රයිවර්, ඔෆිස් ඇසිස්ටන්ට්. මේ වේකන්සි තුනම තියෙනවා. ඒකේ ෆුල් ඩීටේල්ස් මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඇප්ලිකේෂන් එකත් මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ෆුල් ඩීටේල්ස් ඩවුන්ලෝඩ් කරගමු. මේ මෙතෙන් තියෙනවා සඳහන් කරලා තියෙනවා ඒ හැම වේකන්සි එකටම අදාළ මේවා වේකන්සි එකටම අදාළ තොරතුරු මේකේ මේ PDF එකේ තියෙනවා. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. ඔක්කොම සිංහලෙන් තියෙන්නේ. ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරනවා නම් මෙතන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒකත් ඔයාලා ෆිල් කරලා තැපෑලෙන් තමයි මේක යවන්න ඕනේ. ඔයාලා හරියට ෆිල් කරගෙන මේකට අයදුම් කරගන්න. මේ වේකන්සි ටික තමයි අද ගෙනාවේ. ඔයාලා වීඩියෝ එක අපහැදිලි තැන තියෙනවා නම් පහළ කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි කරන්නම්. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හමු.